අයිබෝන් කියලා පිළිගන්නවා ඕගොල්ලන් සියලුම දෙනාම ස්මාර්ට් ක්‍රියේටර් YouTube channel එකට. ඉතින් අද අරගෙන ආව ඕගොල්ලන්ට දුම දාන ගැජට් එකක්. ඉතින් නියම ගැජට් එකක් මේක. ඕගොල්ලන්ට පුළුවන් මේක විවිධ නිර්මාණ වලට භාවිතා කරන්න. ඉතින් මොන වගේ නිර්මාණ වලට භාවිතා කරන්න පුළුවන් මොන වගේ දේවල්ද මේකේ තියෙන්නේ කියලා අපි කතා කරමු. මුලින්ම බලමු මේ යුනිට් එක මොකක්ද කියලා. මේ යුනිට් එකට විවිධ නම් කියනවා. දැන් අපි අද මේ ඕගොල්ලන් වෙනුවෙන් මේ වීඩියෝ එක වෙනුවෙන් අපි ගෙනල්ලා තියෙන්නේ USB mini එයා මිස් මේක කියන යුනිට් එක. මේකට එක එක නම් වලින් කියන එක නම් වලින් මේක තියෙනවා මිලදී ගන්න. ඉතින් ඕගලන්ට පුළුවන් මෙන්න මේ වගේ පැකේජ් එකක් තමයි එන්නේ. ලංකාවෙත් මේක මිලදී ගන්න තියෙනවා. හැබැයි ලංකාවේ මිලදී ගන්න ඒවට මෙන්න මේ වගේ ෆිල්ටර් කොටස සහ මෙන්න මේ ප්ලාස්ටික් යුනිට් එක ප්ලාස්ටික් කොටස එන්නේ නැහැ. අපිට මෙන්න මේ ඩ්‍රයිවර් එක සහ මෙන්න මේ අල්ට්‍රාසොනික් යුනිට් එක තමයි අපිට මිලදී ගන්න හැකියාව තියෙන්නේ. ඕගලන්ට බලන්න මේක ක්‍රියාත්මක වෙන්නේ සංඛ්‍යාතයක් විදිහට. එතකොට මේක සාමාන්‍යයෙන් මේකේ විස්තර ටික ගත්තොත් එහෙම මේක ක්‍රියාත්මක වෙන්න මේ යුනිට් එක ක්‍රියාත්මක වෙන්න අපි දෙන්න ඕන 5 වෝල්ට් විදුලියක්. ඒ කියන්නේ ෆෝන් චාර්ජර් එකකින් මේක ක්‍රියාත්මක කරන්න පුළුවන්. මේ අල්ට්‍රාසොනික් යුනිට් එක වැඩ කරන්නේ ෆ්‍රීකවෙන්සි එක. එතකොට මේ ෆ්‍රීකවෙන්සි එක විදිහට මේක දීලා තින්නේ 108යි කිලෝහර්ට්ස් කියන ෆ්‍රීකවෙන්සි එකේ තමයි මේක වැඩ කරන්නේ. මේකේ පවර් එක වොට් 1.5 ඉඳලා වොට් 2 දක්වා තමයි මේකේ පවර් එක තියෙන්නේ. ඉතින් මේ වගේ පැක් එක තමයි මේක මිලදී ගන්න පුළුවන්. එතකොට ඔයගලන්ට පේනවා ඇති මෙන්න මෙහෙම යුනිට් එක හම්බෙන්නේ. එතකොට මේ තියෙන්නේ ඩ්‍රයිවර් යුනිට් එක. මේකේ තමයි ෆ්‍රීකවෙන්සි එක අපිට අල්ට්‍රාසොනික් එක වැඩ කරන්න අවශ්‍ය කරන ෆ්‍රීකවෙන්සි එක මේකෙන් තමයි නිර්මාණය කරලා දෙන්නේ. එතකොට මේ තින්නේ අල්ට්‍රාසොනික් මිස් මේක එක. මේකේ මෙන්න මෙහෙම දෙපැත්තක් තියෙනවා. ඔයගලන්ට මෙන්න මේ පේන පැත්තෙන් තමයි මේකේ මිස් අපිට මේකේ දුමාරය ගන්න පුළුවන්. ඊට පස්සේ මේක අපි වතුරට සම්බන්ධ කරන්න ඕන මෙන්න මේ පැත්ත. කියන විශාල කොටසක් ඕපන් වෙලා තියෙන පැත්ත තමයි අපි මේකට සම්බන්ධ කරන මේ ෆිල්ටර් එක සම්බන්ධ වෙන්න ඕන මෙන්න මේ පැත්තට. එතකොට මුලින්ම කතා කරොත් එහෙම මේකෙන් මොනවද කරන්න පුළුවන්? ඕගලන්ට පුළුවන් මේක මේ වගේ මේකෙන් පොඩි යුනිට් එකක් හදාගෙන ඕගලන්ට කැමති විදිහට එක විදිහට කට්ටිය මේක නිර්මාණය කරනවා. ජෑම් බෝතල් වලට දාන්න පුළුවන්, වතුර බෝතල් වලට නිර්මාණය කරගන්න පුළුවන්. නැත්නම් පරණ බල්බ් එකකට මේක නිර්මාණය කරගන්න පුළුවන්. මේක වතුරත් එක්ක සම්බන්ධ කරාම මේකෙන් හැදෙන දුමාරය නිසා, ඒ කියන්නේ වතුර මේකෙන් කරන්නේ වතුර කුඩා අංශු බවට පත් කරලා ඉවරලා විසිරුවා හරිනවා බාහිර පරිසරයට. එතකොට හොඳ සිසිලසක් බාහිර පරිසරයේ ඇති වෙනවා. අපිට ඉන්න දැන් ගොඩක් රස්න වෙලාවක මේ වගේ යුනිට් එකක් තියෙනවා නම් මේක ඔන් කරාට පස්සේ මේ වටේ පිටාවේ තියෙන උණුසුම අඩු වෙලා පොඩි කූල් ගතියක් අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට ෆෑන් භාවිතා කරන කට්ටිය ඉන්නවනම් ඕගලන්ට පුළුවන් මේ වගේ යුනිට් එකක් දාගන්න පුළුවන්. දාගත්තට පස්සේ අර තමන් ඕගලන්ට තේරෙනවා ඇති අර ෆෑන් එකකට එනකොට වේලෙන ගතිය, ශරීරයේ වේලෙන ගතිය, ඒ වගේ දේවල් දෙන්න පුළුවන්. මේක එක නිර්මාණ වලට භාවිතා කරන්න පුළුවන්. එකක් තමයි සාමාන්‍යයෙන් අපිට පුළුවන් ෂොප් එකක වගේ ඒ වගේ තැනක තියෙනවා නම් අපිට පුළුවන් මේකට මේ යුනිට් එකට මොකක් හරි බොක්ස් එකකට මේක සම්බන්ධ කරලා ඒකට එයා ෆ්‍රෙෂ්නර් අපිට දාලා ඉවරලා එයා ෆ්‍රෙෂ්නර් අපිට ඕන කරන වෙලාවට මේකට ටයිමර් එකක් මාගෙන් විදුලිය ලබා දුන්නාම අපිට පුළුවන් සාමාන්‍ය පැයකට වරක් හෝ දෙකකට වරක් හෝ කැමති වෙලාවකට ඒක ටයිමර් එකක් අවශ්‍යයි. මෙතන ටයිමර් යුනිට් එකක් නැහැ. මේක ඔන් වෙලා එයා ෆ්‍රෙෂ්නර් විදින විදිහට අපිට මේක හදා ගන්න පුළුවන්. එතකොට ඔයාලට පුළුවන් ඔයාගේ ඉන්න තැන හොඳට සුවඳවත්ව තියාගන්න. ඒ වගේම තමයි ඔයා එළවලු විකුණන කෙනෙක් නම් ඔයාට පුළුවන් මේකෙන් අර වතුර අතින් ගහන්න නැතුව මේ වගේ මික්ස් මාස් එකක් තියාගත්තා නම් හොඳට තමන්ගේ එළවලු ටික ඒ කියන්නේ අර ෆ්‍රෙෂ් ගතියෙන් තියාගන්න මේ වගේ යුනිට් එකක් භාවිතා කරන්න පුළුවන්. ඉතින් විවිධ නිර්මාණ වලට මේක අලංකරණ කටයුතු වලට ඉතින් අපිට මේක බුදු කුටි වලට භාවිතා කරන්න පුළුවන්. ඊට අමතරව අපි හිතමු දැන් ගොඩක් වෙලාවට මම දැකලා තියෙනවා ගොඩක් ගෙවල් වල මැදු මිදුල් වල පොඩි ජල පහරවල් නිර්මාණය කරලා තියෙනවා. ඉතින් ඒ වගේ තැනකට මේ වගේ කුඩා යුනිට් එකක් නෙමෙයි මේකේ ටිකක් විශාල ප්‍රමාණයේ යුනිට් එකක් එනවා. ඒකක් භාවිතා කරලා හොඳ ලස්සන විදිහට විවිධ වැඩ ක්‍රියාකාරකම් ගොඩක් මේකෙන් කරගන්න පුළුවන්. ඉතින් මුලින්ම බලමු මෙන්න මේක තමයි අපිට හම්බෙන ඩ්‍රයිවර් යුනිට් එක. මේකෙන් තමයි අපිට මේ අල්ට්‍රාසොනික් එක ක්‍රියාත්මක වෙන්න අවශ්‍ය කරන ෆ්‍රීකවෙන්සි එක නිර්මාණය කරලා තියෙන්නේ. එතකොට මෙන්න මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉන්ඩක්ටර් එකක් තියෙනවා. මෙතන ඉන්ඩක්ටර් එකක් තියෙන්නේ. ඊට පස්සේ මෙතන පුෂ් බටන් එක තියෙනවා. USB මිනි USB පෝට් එකක් තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පින් මේ පිටිපස්සෙන් බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේක මොකකට හරි සම්බන්ධ කරනවා නම් මේකෙන් ඔන් ඔෆ් කරන්න පවර් ලබා දෙන්න කරදර නම් ඔයගොල්ලන්ට පින් මේ පිටිපස්සේ මෙන්න මේ PCB එකේ සන්දාන කරලා තියෙන විදිහට දන්නන ඍණ විදුලිය මෙතනට ලබා දෙන්න පුළුවන්. ඊට අමතරව මෙතනට මෙන්න මේ කොටසට ස්විච් එකක් දාලා ඉවරලා මේක වෙනම අරගෙන ඔන් ඔෆ් කරන්න පුළුවන්. ඉතින් මේක අලුතෙන් ආපු යුනිට් එක ඔයාලන්ට පේනවා ඇති. මෙතන වර්ෂයක් සඳහන් වෙනවා 2023 5/26 කියන දවසේ තමයි මේක නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට මේක මිලදී ගන්නවා නම්
අපේ ස්මාර්ට් ක්‍රියේට් ස්ටෝර් එකේ මිලදී ගන්න පුළුවන් ඉතාමත්ම සාධාරණ මුදලකට. මෙන්න මේ සම්පූර්ණ ෆුල් කිට් එකම ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. මේ ෆිල්ටර් එක, මේ ප්ලාස්ටික් කොටස, ඒ වගේ ෆුල් පැකේජ් එකම මිලදී ගන්න හැකියාවකුත් තියෙනවා. අපි දාලා අදහසක් ගන්න මේක ක්‍රියාත්මක වෙන්නේ කොහොමද කියලා බලමු. අපි මුලින්ම කරන්නේ මෙන්න මේ ප්ලාස්ටික් යුනිට් එක අරගෙන ඉවරලා මෙන්න මේ අල්ට්‍රාසොනික් සෙන්සර් එකේ වැඩි ප්‍රමාණයක් ආවරණයෙන් වෙලා නැති කොටස මෙහෙම යටපැත්තට සම්බන්ධ කරනවා. යටපැත්තට සම්බන්ධ කරලා ඉවර වෙලා මේකේ අනිත් කොටසෙන් මේක හොඳට තද කර ගන්නවා මෙන්න මේ ආකාරයෙන්. ඔයාලන්ට පේන්නේ නැති දැන් තද කරගත්තා මෙන්න මෙහෙම. ඊට පස්සේ මේ තියෙන්නේ මේකේ ෆිල්ටර් එක. මේක හරහා තමයි අපි දැන් මේක වතුර බාස්කට් එකකට දැම්මට පස්සේ මේක හරහා තමයි හැම වෙලේම වතුර මේ අල්ට්‍රාසොනික් සෙන්සර් එකට අවශ්‍ය කරන වතුර මේක දිගේ තමයි උඩට එන්නේ. ඊට පස්සේ මේක මෙහෙම කරලා අපි දැන් ඔයගොල්ලන්ට පෙන්නන්න මෙන්න මේ වගේ වතුර පොඩි කෝප්පයක් ගන්නවා. ඒක අපි අයින් කරගමු. මේ වගේ වතුර කෝප්පයක් අරගෙන ඉවරලා අපි මේ යුනිට් එක මේක ඇතුළට මෙන්න මෙහෙම දාලා තිනවා. පළවෙනි පාර දානකොට මේක එක පැත්තක් පොඩ වතුර තෙමල ඉවර වෙලා ඊට පස්සේ මේ පැත්ත ඇතුළට දාලා මොකද මේක අර වතුර ගතිය උඩට එන්න ඕනේ නේද? ඊට පස්සේ අනිත් පැත්ත දාන්න. දාලා ඉවරලා මෙන්න මේ විදිහට ඔයගලන්ට තියන්න පුළුවන්. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ කොටස අපේ ඩ්‍රයිවර් බෝඩ් එකට අල්ට්‍රාසොනික් සෙන්සර් එක මෙන්නම සම්බන්ධ කරනවා. ඊට පස්සේ මේක ක්‍රියාත්මක වෙන්නේ ෆෝන් චාර්ජර් එකකින්. කියන්නේ 5 වෝල්ට් විදුලියෙන් තමයි ක්‍රියාත්මක වෙන්නේ. මේකට මේ මිස්මාස් යුනිට් එක අපි දැන් මෙන්න මේ ආකාරයෙන් මේක සම්බන්ධ කරගෙන ඉවර වෙලා ඔයාලන්ට පේනවා මේකට විදුලිය ලබා දෙනවා. මුලින්ම මෙන්න මෙහෙම අපේ ෆෝන් චාර්ජර් එකකින් විදුලිය ලබා දීලා මේක අපි ඔන් කරනවා. ඔයාලන්ට පේනවා දැන් ඔන් කරපු ගමන්ම මේ දුමක් ආකාරයෙන් මෙන්න මෙහෙම විශාල ප්‍රමාණයක් දුම එළියට ගමන් කරනවා. මේක වතුර මේ ෆිල්ටර් එක දිගේ ඇවිල්ලා උඩට මේ අල්ට්‍රාසොනික් සෙන්සර් එකට ඇවිල්ලා මේකේ තියෙන ෆ්‍රීකවෙන්සි එකට කම්පන වාර ප්‍රමාණය වැඩි නිසා විශාල කම්පන වාර ප්‍රමාණයක් තියෙන නිසා මෙන්න මේම කුඩා අංශු බවට ජල වාෂ්ප කැල්ල ඉවරලා මෙහෙම එළියට මුදා හරිනවා. ඒකෙන් තමයි අපිට මෙහෙම ලස්සනට මේ වගේ දුමක් මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ නිර්මාණ වලට මේක භාවිතා කර විවිධ පාට එන LED ටිකක් යොදාගත්තා නම් මේකේ LED වල පාට අනුව මේකේ වර්ණය පොඩක් වෙනස් වෙන විදිහට අපිට හදා ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක අවසන් වෙනකන් නරඹපු ඔයගොල්ලන් සියලුම දෙනාටම බොහොම ස්තුතියි කියන එක මම නැවතත් හම්බෙමු මේ වගේම ස්මාර්ට් වීඩියෝ එකකින්.